පක්ෂයේ නිලධාරි මහත්වරුණි, මිත්‍රවරුණි, එක්සත් ජාතික පක්ෂයේ නව ප්‍රතිසංවිධානය යටතේ අපි පත්කරන ලද කලාපිය සම්බන්ධීකරන කාර්යයන් බාර මූලික කණ්ඩායමට මීට ඉස්සෙල්ල පත්වීම් ලබලා දුන්න. එදා ඇත්ත වශයෙන්ම තිබුණ දේශගුණයේ තත්ත්වය නිසා අලුත් කණ්ඩායම එතෙන්ට එන්ට බැරි වුණේ කණ්ඩායම අද අපි මේ ස්ථානට කැඳවලා තියෙනවා. ඔබේ වැඩ කටයුතු ගැන මෙතන සඳහන් වෙලා තියෙන්නේ. මම අලුතෙන් ඒ ගැන කතා කරන්නට යන්නේ නෑ. මම දීර්ඝ වශයෙන් කතා කරන්න යන්නෙත් නෑ. පාර්ලිමේන්තුවද දීර්ඝ වශයෙන් කතා කරා. කාන්තාවන්ගේ සමානත්වය ලබා දෙන කෙටුම්පත ගැන දෙකක් තියෙන, විමෙන්ස් එම්පවර්මන්ට් බලගැන්වීමයි, ඒ වගේම සමානත්වය අවාසනාවකට ශ්‍රේෂ්ඨාධිකරණයෙන් ඒක දින තීන්දුව අනුව නම් මේ රටේ කාන්තාවන්ට කිසි දවසක සමානත්වයක් ලබා ගන්න බැහැ. රටේ ජනගහනයෙන් බහුතරයක් වුණත් ඒක ලබා ගන්න බැහැ. ඒ නිසා ඒ තීන්දුව ඇත්ත වශයෙන්ම මේ රටේ මේ පාර්ලිමේන්තුවටත් ව්‍යවස්ථාවටත් පටහැනි ලෙටර් සලකලා කියනවා. මම පාර්ලිමේන්තුවට කිව්වා විශේෂයෙන්ම මේ අපේ අරමුණ කාන්තාවන්ට පිරිමියා එක සමාන අයිතිවාසිකම් ලබා දෙන්න. ඒක මං හිතන්නේ ජාත්‍යන්තර කාන්තා සංවිධාන ගිවිසුම් සියල්ලකම තිබෙනවා. මගේ මතය අනුව ඒ සඳහා ඒ අරමුණ ඉෂ්ට කරන්නට කිසිම ආයතනයකට බාධා කරන්නට බෑ. අධිකරණයටත් බෑ, විධායකටයත් බෑ, ව්‍යවස්ථාදායකටත් බෑ. අපි කැප වෙලා ඉන්නේ වැඩ කටයුත්ත කරන්න. ඒ නිසා ඒ ගැන කිසිම බයක් තියන්න එපා කියලා අද පාර්ලිමේන්තුවේ මමත් ආණ්ඩු පක්ෂය අයත් කිව්වා. ඒකට ඇත්ත වශයෙන්ම ඒකෙන් ඇති වෙලා තියෙන ප්‍රශ්න ගැන, ඒ වගේම ඒ තීන්දුවෙන් බුද්ධාගමේ තිබුණ ආරක්ෂාවත් ඉවත් කරන්න ඉඩ තියෙන නිසා අපිට ඒක පිළිගන්න බැරි වෙයි කියලා ප්‍රකාශ කළා. දැන් ඒ ගැන අලුතෙන් ක්‍රියාත්මක කරගෙන යන්නේ. ඉතින් මං ඒ තැනදී කරපු කතා නිසා මෙතන දීර්ඝ වශයෙන් කතා කරන්නට යන්නේ. ඒත් අද ඔබ සියලු දෙනා සමගම මේ පත්වීම් ලබා දෙන්නට මම ක්‍රියා කරනවා. එහෙනම් මම අපේ ලේකම්තුමාට කියන ප්‍රධාන ලේකම්තුමාට මේ වැඩ කටයුතු ආරම්භ කරන්න කියලා. බොහොම ස්තුතියි ගරු ජනාධිපතිතුමා. අපි උණුසුමත් පොළ සන්නාදයක්